Halo, halo, saudara yang pelikan nongolang apinya dan subscribe YouTube channel negara. Dengan tadi main video nongolang orangnya bilang ini godak pada katanya. Ini BTS fan negara godak pada katanya. BTS membership pegan negara kita video kita main orangnya bilang ini. Announcer ini karena video karangnya apa hama godak kayak gua membership pegan kita main karangnya kila. Ini membership pegan hari pertama main video nongolang orangnya bilang ini. Ini step by step. Mereka sampurna istilah account yang khadana tanah indang membership pegan baik karena tanah dakwa sampurna istilah main video nongolang orangnya bilang ini. Yang hari ini apinya video itu. Kalau mulimba, Viva shop kena, apa itu order kerjaan none, ogolange phone night. Ini main shop, mungkin sama BTS lagi official, ogolange membership bikunna shop pake ini. Evagi membership pake ema, minat deval evagi bikunna shop pake ini, make. Ini make apa hari sama ogolange minat dia kuna minat dikana pulua. Ini make di sana, ogolange pulua nggak apa ya, play store hilang, Viva shop kela, search kela download kerjaan. Make, itu amat kuda megabyte permana ini, megabyte paha kaya permana itu ini. Ini mang make di download kerjaan, make open kerno. Dengan ada already accountnya tiada manang, orang kelim register ini pulu, kelim logo ini pulu ang, dengan accountnya netang, mana sign up pin dino, ini morning mau open itu ada pin mau diterima, dengan open open ada pasti, orang metanya agree keran dino, agolangge, niti valde, dengan orang agree dengan tiennya, itu pasti metanya, orang bahasa atau orang dino, test English tiela, next keran dari tien. Ilang dina ogan da brand dia doran ni metana goda brand name goda tina vivida brand dan lam saha vivida brand atate metana kategori gala tina dingoan da metana ngawas shivana BTS kena kategori ega dingoan da tina metana BTS kena kategori ega doran ira game meka doran di ogol dina na metana global kena voshan meka me global kena voshan ni metana tike dan niskaran doran ilang dogan doran dina moka dogan karan sih gala dingoan da mudal eka kewi dia da US dollar doran da puluang eka tama apeda pahasu meni. Jadi mevdi orang puluan itu pasai app kerja atau teh an. App kerja itu gear pasai orang account teh naik kali itu tema, atau tuh account teh khada agan non. Itu pasai mem account teh khada agan non nang, mikeena, agar atur mikeena kita kerja itu an non. Account teh tiba tu orang kelim login main lag puluan. Ini betulnya gear pasai orang teh puluan continue with email kita berani ke band. Maksudnya buat pasai orang account teh tiada mana, betulnya teh kelim email itu login puluan. Accountant natal, metan te ogolang email le den. Dewa, me accountant khadan khadan email le ka, metan laba den none, me vidiatan. Me vidiat email le type karan none. Email le niwar de type karan na. Type kalau ogolang pulang me nesbar na goban. Nesbar na ibarat pas se, ogol login mila, ogol log, kaling accountant ogolang tiara mana, kelim ogolang da. Login na puluang, di orang accountnya netang. Jadi mereka notice lagi, mana mereka tu dienna sign up kira, orang orang accountnya agak naik lebatil lagi dienna, di orang puluang sign up kene ko ban. Sign up kene berapa sih orang ni metode di penanah alat ing accountnya create keran na. Di metode dienna orang orang dulu email lekata password dekat dienna, di orang orang metode di password dekat di masa tiaga nolnya akuru akuru kih pihak saha, eva game angka dien angka tiennya nolnya akuru tiennya nolnya eva game. Wah simbol bagai dia nol, kan hash taruh, eva ke dia val, me password ada angguin nol, ni nanti me gol password dia baraganin nih. Ting me ukum ada angguin logo anda password dia dina pula kondi strong password dia. Ini mama dana password dia dina. Ini pasti logo anda e password dia mana, ai itu nengah handle dia nanti. E logo anda password dia orang kerjut mau tukila, e gol lo confirm keragangan tama me password dia ai gahan dia. As password dek halal, ogoran nisban nego bantu tin. As metane no ogoran da, ogoran lagi first name mekai last name mekai handet. Ogoran nama, palavi name mekai, ogoran metin type kerana puluang. Ita pasti, ogoran lagi nama, anti mana tiada name mekai, ogoran yatin type kerana puluang. Tin first name mekai meh dira mage, palavi nama dina. Ita pasti last name meh dira, ogoran puluang ogoran lagi anti mana dina. Ia meh dira niskan da tin. Ini pasti orang nasional juga orang ni nama. Metana itu orang lebih sesi emma. Dengan orang Korea yang pita kena ke. Dan metana South Korea kita dia nama. Ia kena. Ada dengan South Korea kita dia. Ia kena Korea yang pita. Baru dengan Korea yang pita ini kita. Ia kah dila okay kerana orang. Ini pasti metana orang lagi terms dan condition malah tak agree dengan orang. Di metana ini semua ikut orang agree dengan orang. Ia kena me I agree all kena ke. Tapi tick kah dah orang. Me hari lakukan orang tick kerana orang. Itu pada ok orang tick kerana itu pasti sekarang dah dia. Ini pasti orang ni nama. Mereka itu, mereka notification ni kan, metode ni eskala, pemandai tien.
ඊට පස්සේ ඕගලන්ට මේ දුන්න ඊමේල් ඇඩ්‍රස් එක වෙරිෆයි කරන්න. ඉතින් මේක හරිම සරලයි. ඕගලන්ට ඊමේල් ඇඩ්‍රස් එකට මේ විදිහේ ඒගොල්ලෝ මේල් එකක් යවලා තියෙන්නේ. ඉතින් ඔයාලට මේ විදිහට ගිහිල්ලා ඔයගොල්ලගේ ඊමේල් ඇඩ්‍රස් බලන්න පුළුවන්. ඉතින් ඔයාලට මේ පේනවා ඇති මගේ ඊමේල් ඇවිල්ලා තිනවා මේ මැසේජ් එකක් ඒගොල්ලන්ගේ. ඉතින් මේ විදිහට ඔයගොල්ලන්ටත් එනවා අනිවාර්යෙන්ම. මේකට ගිහිල්ලා මේ ඊමේල් එකට ගියාම තියෙනවා වෙරිෆයි ඊමේල් කියලා බටන් එකක්. අන්න ඒ බටන් එක ක්ලික් කරන්න ඕනේ. ඒ වන්න ක්ලික් කරාට පස්සේ ඕගොල්ලන්ගේ ඇප් එකේ නෙමෙයි ඕපන් වෙන්නේ ඕගොල්ලන්ගේ බ්‍රවුසර් එකේ. බ්‍රවුසර් එක ඕපන් කළා මේ විදිහට පේනවා. ඉතින් මේක වුන් ඕගොල්ලන්ගේ account එකේ ඕගොල්ලන්ගේ email එක ඔයාලගේම කියලා check කරගන්න තමයි මේ විදිහට ඒක verify කරන්න කියලා කියන්නේ. ඉතින් මේ විදිහට verify කරන්න ගියට පස්සේ ඕගොල්ලන්ට පේනවා ඇති මේ විදිහට වෙනවා you successfully created your account කියලා. ඉතින් ඊට පස්සේ තියෙන ඕගොල්ලන්ට login වෙන්න. ඉතින් ඊට පස්සේ app එක අයින් කරලා ආයි හිටපු තැනටම ගිහිල්ලා log වෙන්නයි තියෙන්නේ. email එක ගන්න අර කලින් ගහපු email එකම ඔගොල්ලෝ register වෙද්දි app එක අයින් කරලා ආයෙ open කරලා my wallet එකෙන් තමයි මේක කරන්න ඕනේ. දැන් අපි කලින් මෙතන type කරද්දී අපිට sign up වෙන්න කියලා ආවනේ. දැන් ආයි sign up වෙන්න කියලා එන්නේ නැහැ. අපි register වෙලා ඉන්න හින්දා. දැන් මෙතන scan කරන්න තියෙනවා. ඊට පස්සේ එනවා ඔයගලන්ට password එක ගන්න. ඔයගල දුන්න password එක මෙතන type කරන්නයි තියෙන්නේ. ඊට පස්සේ login වෙන්න තියෙනවා. ඊට පස්සේ ආයෙ එනවා agree and ඒගොල්ල condition වලට agree වෙන්න කියලා. ආයි tick එක දාලා next කරන්න තමයි තියෙන්නේ. ඊටපස්සේ you are login කියලා වැටෙනවා. ඊටපස්සේ මෙතන done කියන බටන් එක ඔබන්න තමයි තියෙන්නේ. ඊටපස්සේ ඔයගොල්ලෝ සාර්ථකව ඔයගොල්ලන්ගේ account එක log වෙලා ඉවරයි. ඉතින් මේ app එක ඔයගොල්ලෝ register වෙලා ඉවරයි. ඊටපස්සේ තියෙන ඔයගලන්ට videos membership එක ලබා ගන්න. ඉතින් මේ membership එක ලබා ගන්න ඔයගොල්ලෝ යන්න ඕනේ මේ home එක, ගන videos මේ app එකේ shop කියන category එකට. මෙතනදී මේ උඩින් පේනවා ඇති මම විදියට එහාට කරහව category ටික මෙතන තියෙනවා. membership කියලා category එක. ඉතින් අන්න එකට යන්න ඕනේ මේ shop එකට දෙන්න membership කියන category එකට. ඉතින් ඔයාලා membership කියන category එකට ගියාට පස්සේ ඔයගාට මෙහෙම තමයි පෙන්වන්නේ. ඔයගාට membership දෙකක් පෙන්වනවා. එකක් තියන $22කට, අනිත් එක තියන $150කට. ඉතින් මේ $22කට තියෙන්නේ army membership කියන එක. army membership merge pack කියන එක තියෙන්නේ $150කට. සාමාන්‍යයෙන් අපි වගේ ශ්‍රී ලංකায় ඇඩ $150ක් කියන්නේ දරන්න අමාරු මුදලක්. ඒකින්ද අපිට අනිවාර්යෙන් මිලදී ගන්න මේ $22 membership එක. ඉතින් මේ membership එක මිලදී ගන්න ඕගොල්ලෝ මෙතන ක්ලික් කරන්න ඕනේ. ඊට පස්සේ මම පෙන්නන්න කොහොමද මිලදී ගන්න කියලා. ඊට පස්සේ මෙතන තියෙනවා ඕගොල්ලන්ගේ membership එක ගැන විස්තර කියලා. ඒ කියන්නේ මේ $22ට මේ membership එක ගැන මොනවද හම්බෙන්නේ, මොනවද වාසි, මේ හැම දෙයක් ගැනම මෙතන පැහැදිලි කරලා තියෙනවා. ඉතින් මම ඉස්සරහට වීඩියෝ එකක් ගේන්නම් කොහොමද මේ membership දෙක වෙනස් වෙන්නේ කියලා. ඒ කියන්නේ මේ membership normal එකයි membership merge pack එකයි කොහොමද වෙනස් වෙන්නේ, මොනවද ඒවා තියෙන වාසිය වාසි කියලා මම ඉස්සරහට වීඩියෝ එකක් අනිවාර්යෙන්ම අරන් එන්නම්. ඉතින් ඔයාලට ඊට පස්සේ මේක buy කරන්න තියෙන්නේ buy now කියන බන් එක ඔබන්න. ඊට පස්සේ මේ විදිහට තමයි open වෙන්නේ. මෙතන තියෙන ඔයගොල්ලන්ගේ full detail ටික දෙන්න. ඔයගොල්ලන්ගේ ලිපින දෙන්න නෑ. ඔයගොල්ලන්ගේ නම් ගම්, ඔයගොල්ලන්ගේ හැම දෙයක්ම මෙතන fill කරන්න තියෙනවා. ඉතින් මෙතනදී ඔයගොල්ලන්ගේ phone number confirm කරන්න ඕනේ. ඉතින් මෙතන පහළට ගියලා පස්සේ ආයුවාට ගහන්න එනවා ඔයගලගේ ෆස්ට් නේම් එක. ඉතින් මෙතන ෆස්ට් නේම් එක කියලා ඒගොල්ලෝ තියලා තියෙන්නේ. ඔයගලගේ මිඩල් නේම් එක හොවත් කමන්නේ. ඒ කියන්නේ ඔයගලගේ නමේ කැරි 3ක් තියෙනවා නම් ඒ මැද නම හොවත් කමන්නේ කියලා කියලා තියෙනවා. ඒගොල්ලෝ ඊට පස්සේ ලාස්ට් නේම් එක කියලා ඒක ෆැමිලි නේම් එක කියලා තමයි ඒගොල්ලෝ හඳුන්වලා තියෙන්නේ. ඒ කියන්නේ ඔයගලගේ පවුලේ ඔයාලට මොනවද කියන්නේ, මොන විදිහට ඔයගල ආමන්ත්‍රණය කරන්න කියලා මෙතන ටයිප් කරන්න පුළුවන්. ඉතින් මේ දේ ගොඩක් ඩීටේල් යටතේ තියෙනවා. මම හැම එකක්ම එක්කිනෙක කොහොමද ෆිල් කරන්න කියලා ඔයගන්ට මේ වීඩියෝ එක පුurna අවබෝධයක් දෙනවා. ඉතින් මම මේක ටෙක්ස්ට් විදිහට දෙන්නේ. කියන්නේ මේක ටෙක්ස්ට් කරන විදිහට දෙන්නේ. මේ ඔයගොල්ලන්ට හරි ඩීටේල්ස් දෙන්න ඕනේ. ඊට පස්සේ මම ජෙන්ඩර් තෝරන්න එනවා. ඔයගොල්ලන් ස්ත්‍රී පුරුෂ භාවයේ. ඉතින් ඔයගොල්ලන් ස්ත්‍රී පුරුෂ භාවයේ ෆීමේල් මේල් එක තෝරලා හරියට දෙන්න. ඊට පස්සේ ඔයගොල්ලන් ඊමේල් එක ඔටෝම ෆිල් වෙලා තියෙනවා. ඊට පස්සේ මම වැදගත් දේ ඉතින් මේ ඔයගොල්ලන්ගේ ෆෝන් නම්බරේ ටයිප් කරන්න එනවා. ඉතින් මෙතෙන්ද ඔයගොල්ලෝ තෝරන්න ඕනේ country code එක මොකද්ද කියලා. ඉතින් ශ්‍රී ලංකා කියලා මේ උඩ සර්ච් බාර් එකෙන් සර්ච් කරාම ඔයගොල්ලන්ගේ country code එක මෙතන වැටෙනවා ඔටෝම. ඉතින් අපේ ලංකාවේ country code එක තමයි -94. ඉතින් ඔයාලට පේනවා ඉතින් මේ වගේ ශ්‍රී ලංකා කියලා සර්ච් කරාම ඔයගොල්ලන්ට ඒක තෝරන්නයි තියෙන්නේ. ඒක තෝරලා ඉවරලා ඔයගොල්ලන්ට එතන නම්බරේ ටයිප් කරන්න ඕනේ. නම්බරේ ටයිප් කරද්දී මතක තියාගන්න ඕන දෙයක් තමයි අපි සාමාන්‍ය 0.77 කියලා ටයිප් කරන්නේ. එහෙම නෙමෙයි 0 ඇරලා ඉතුරු ටික තමයි ටයිප් කරන්න ඕනේ. නැත්නම් මේ නම්බරේ මෙතන අවුල් ගන්නවා. ඒකින්ද හරියට මේ විදිහට ටයිප් කරන්න. ඊට පස්සේ ඔයාලට මේ request verification code කියන එක ඔබන්න ඕනේ බටන් එක. නම්බරය හොබට පස්සේ. ඊට පස්සේ ඔයගලගේ ෆෝන් එකට SMS මාර්ගයෙන් code එකක් එනවා. ඉතින් මේ code එකෙන් තමයි ඒගොල්ලෝ නම්බරේ ඔයාලගේම කියලා verify කරගන්නේ.
ඒක නිසා අනිවාර්යෙන් මේ කෝඩ් එක ගහ ගන්න ඕනේ. ඉතින් ඔයාලා ළඟ තියෙන ෆෝන් නම්බරයක් දෙන්න කියන අනිවාර්යෙන්. ඉතින් ඔය විනාඩි 5ක් ඇතුළත මේ වෙරිෆයි කිරීම කරන්න ඕනේ. ඉතින් මේ විදිහට ඔයාලා බලා ගන්න පුළුවන් මටත් කෝඩ් එක ඇවිල්ලා ඉන්නවා. ඉතින් මේ විදිහට මේ ඔයාලට මැසේජ් එකක් එනවා. මේ මැසේජ් එකේ තියෙන පොඩි කෝඩ් එක අංක 6ක් කෝඩ් එකක් තියෙනවා. ඒ කෝඩ් එක කොපි කරන් ගිහිල්ලා අතන පේස් කරන්න. මේක අනිවාර්යෙන් විනාඩි 5කට කලින් කරන්න ඕනේ. පේස් කළා යට තියෙන වෙරිෆයි කියලා බටන් එක. ඒ බටන් එක ක්ලික් කරන්න. ක්ලික් කරා පස්සේ වෙරිෆයි කම්ප්ලීට් වෙනවා. එතකොට ඔයගොල්ලෝ ෆෝන් නම්බරේ හරියාකාරව ඇඩ් වෙනවා මේකට. ඊළඟට තියෙනවා මේ කස්ටමර් කියන කෑල් කොටසේ ඔයගොල්ලන්ට ෆෝම් එක ෆිල් කරන්න. ඒක ඉතාම පොඩි ෆෝම් එකක් තියෙන්නේ. ඔයගොල්ලන්ට දුන්න ඩීටේල් වගේම ආයෙ දෙන්න තමයි තියෙන්නේ. මෙතනින් ආයෙ ෆස්ට් නේම් එක දීලා ලාස්ට් නේම් එක දීලා ඔයගොල්ලෝ ඊමේල් ඇඩ්‍රස් එක ඔටෝ වෙලා තියෙනවා. ආයෙ ඔයගොල්ලන්ගේ ෆෝන් නම්බරේ දෙන්න තියෙන අර විදිහටම කන්ට්‍රි කෝඩ් එක 94 තෝරලා ආයෙ ෆෝන් නම්බරේ දෙන්න තමයි තියෙන්නේ. හරිම සරලයි මේ ගොඩක් ස්ටෙප් තියෙන නෝමල් විදිහට ඔයගොල්ලන් හැමෝටම කරගන්න පුළුවන් ඔයගොල්ලන්ට අවස්ථාවේ තියෙනවා. ඉතින් මේ දින මම එකක් දෙනවා එකක් ෆිල් කරලා ඔයගොල්ලන්ට පුළුවන් මෙතන ෆෝන් නම්බර එක ගහන්න. එහෙනම් සේව් බටන් එක ඔබන්න ඕනේ. ඊට පස්සේ අපේ කස්ටමර් ගේ ඩීටේල් ටිකත් ෆිල්ලා ඉවරයි. ඊට පස්සේ තියෙන අපේ කොහොමද අපි ගෙවන්නේ කියලා විතර ෆිල් කරන්න. ඉතින් අපිට මෙතනදී චාන්ස් එක තියෙන PayPal වලින් ගෙවන්න විතරයි. අපිට අනිත් ඒවට ගෙවන්න චාන්ස් එකක් නැහැ. ඉතින් අපිට ක්‍රෙඩිට් කාඩ් වලින් ගෙවීමේ ආකාරය හැකියාවක් නැහැ මෙතනදී. ඉතින් ඔයගොල්ලෝ අනිවාර්යෙන් PayPal account එකක් තියලා PayPal account එක සල්ලි දාලා තමයි මේ ගෙවීම කරන්න ඕනේ. ඉතින් PayPal account නැති හැය අනිවාර්යයෙන්ම ඔය YouTube එක හරහා බලන්න කොහොම PayPal account එක හදාගන්න කියලා. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මෙතනදී මේ හැම ටික්කෙම agree වෙනවා කියලා මේ හැම හරියක් උඩින්ම ටච් කරලා ඔයගොල්ලෝ සේව් දෙන්න ඕනේ. සේව් දුන්නා වාර මේ වගේ නෝටිස් එකක් ගන්නවා. ඔයගොල්ලන්ගේ ඩීටේල් ටික සේව් වෙන මේ බයි දෙන්න ඕනේ. ඊට පස්සේ ඔයාලා කෙලින්ම නම් PayPal දුන්නේ PayPal හින්දා ඔයගොල්ලෝ කෙලින්ම PayPal account එකට log වෙන්න යනවා. ඉතින් මෙතනදී ඔයගොල්ලන්ට PayPal account එක හදාගත්තාට පස්සේ ඒක සල්ලි දැම්මට පස්සේ ඔයගොල්ලන්ට මේ PayPal account email එක type කරලා password type කරලා log කරලා එතනින් pay කරන්න තමයි තියෙන්නේ. ඉතින් අනිවාර්යෙන් මේකට PayPal account එකක්ම ඕනේ. මොකද අපි credit debit card වලින් මේ වෙද්දි ගෙවන්න හැකියාවක් නැහැ global version එකේදී. ඉතින් මේ විදිහ තමයි යාළුවනේ ඔයගොල්ලන්ට membership එකක් ගන්නවා නම් BTS ලාගේ සිදු කරන්න ඕනේ. ඉතින් මේ හැම ඩීටේල් එකක්ම මම පැහැදිලිව මේ වීඩියෝ එකෙන් අරන් ආවා. වීඩියෝ කොටස් දීර්ඝ වෙන්න ඇති. නමුත් YouTube එකේ සමහර වීඩියෝ තිබ්බා හරියට පැහැදිලිමදි කොහොමද මේ membership එකක් අරගන්නේ කියලා. ඉතින් මේක full detail වීඩියෝ එකක් විදිහට මම ඔයාලට අරන් ආවා. ඉතින් කැමති අයට පුළුවන් $20,000 වගේ මුදලක් දීලා BTS ලා official membership එකක් වෙන්න. ඉතින් කොහොම හරි අනුනේ අපේ channel subscribe කරන්න. ඒ වගේම දිගට මේ වීඩියෝ එක ගේන බලාපොරොත්තු වෙනවා. හැමෝටම ලයික් එක කමෙන්ට් එක දානවත කරන්න එපා. ඔබට සුබ දවසක්.